සත්‍ය පුවත් එසැණින් දැන ගැනීමට දැන්ම අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. හායි යාළුවනේ, අද මේ වීඩියෝ එකෙන් ගෙනාවේ අත්සැසුම ප්‍රතිලාභීන්ට. ඉතින් මේ වගේ අත්‍යවශ්‍ය වීඩියෝස් නැරඹීමට නම් දැන්ම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් ප්‍රෙස් කරගන්න. ඉතින් එතකොට මම දාන අලුත්ම වීඩියෝස් ඔයාලා ළඟටම එන්නේ. ඉතින් වැඩි කතා ඕනේ නෑ, අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි දන්නවා දැනටමත් ජුනි මාසේ මුදල් සිස්ටම් එකට දාලා තියෙන්නේ. ඉතින් ඒක පෙන්වන්නේ නැතුව ඇති, ඒකට හේතුව තාම ඒක අප්ඩේට් කරලා නෑ. ඉතින් ඒක අප්ඩේට් කරාම ඔයාට පෙන්නයි. ඉතින් ඒක නිසා අනවශ්‍ය විදිහට කලබල වෙන්න ඕනේ නෑ. ඉතින් දැනටමත් සිස්ටම් එකට දාලා ඉවරයි. ඉතින් බැංකුවට වැටෙන දිනේ හරියටම කියනවා. ඉතින් අපිට දැනට වාර්තා අනුව ජුනි මාස 18 19 20 යන දිනක බැංකුවට මුදල් වැටේවි. ඉතින් අපි හරියටම මුදල් බැංකුවට වැටෙන දිනය අපි වීඩියෝ එකකින් ගේනවා. අනවශ්‍ය විදිහට කලබල වෙන්න ඕනේ නෑ. ඉතින් අපිට තව දෙයක් කියන්න තියෙන මේ අයට, ඒක තමයි මුලින්ම 2500 ඉඳලා 5000 කර අයට අත්සැසුම මුදල් කප්පාදුවක් සිදු කර තිබෙනවා. අපිට ඒ සිද්ධියත් කියන්න ඕන වෙලා තිබුණා. ඉතින් මේ වගේ අත්‍යවශ්‍ය වීඩියෝස් හරියටම නිවැරදිව මේ චැනල් එකෙන් ගේනවා. ඉතින් රැඳිලා ඉන්න මගේ චැනල් එකත් එක්ක. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් දැන්ම වීඩියෝ එකට පල්ලෙහාන් තියෙන සුදු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක දැන්ම ප්‍රෙස් කරන්න. ඉතින් මං දාන වීඩියෝස් ඔයා ළඟටම එන්න ඕනේ නම් දැන්ම බෙල් අයිකන් එක ඕල් ප්‍රෙස් කරගන්න. ඉතින් අදට යනවා අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සත්‍ය පුවත් එසැණින් දැන ගැනීමට දැන්ම අපව සබ්ස්ක්‍රයිබ් කරන්න.